channel එකේ welcome එක ටිකක් වෙනස් විදිහට හැදෙන්න ඇති ඇහෙන්න ඇති ඒ මගේ පුතාගේ voice එක wherever I live he will continue මම හිතන්නේ තියෙම වෙයි කියලා. ඉතින් ඒකට අද මම රෙකෝඩ් කරලා මෙතන හිටපු නිසා මම නිකන් කිව්වා එයා කියප් එක තමයි. ඉතින් ටිකක් සතුටු ඒකත් එක්ක හිතෙන දේ තියෙනවා නම් ඒකත් මෙන්ෂන් කරන්න. right back to the business. All question been answered by Payoneer. Payoneer එකේ තුන්වෙනි session එකේදී FB එකේ Facebook එකේදී අහපු ඔක්කොම ප්‍රශ්න වලට තිබු පිළිතුරු ඒ ආකාරයෙන්ම මගේ ගිය වීඩියෝ එකේත් වගේම මම මේකේ ෂෙයා කරගන්න ඕගොල්ලෝ එක්ක. ඉතින් ඒක බලලා ගන්න තියෙන හැමතෙම ගන්න. එහෙනම් බොහොම ස්තුතියි. දිගටම බලාගෙන යන්න.
හිතනවා එහෙනම් ඒක වැදගත් වෙන්නේ නැති කියලා අහපු ප්‍රශ්න ටික මොකද ඒක ඇස් වලින් ඇස් පන අපිට දකින්න කියන මේ වගේ දකින්නකොට ගොඩක් ඒක ග්‍රැබ් කරගන්න ලේසි ග්‍රහණය කරගන්න පහසුයි. ඉතින් ඒකෙන් ගන්න තියෙන උපරිම දේ අරගෙන තියෙන ඩවුට්ස් එක ක්ලියර් කරගන්න ඉදිරියටත් මේ වගේ අපි ෂෙයා කරනවා FB sessions කරනවා. ඉතින් Payoneer එක්ක ඉදිරියටම අපි යමු. එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපි channel එක ඉපැල්ලා මේක subscribe කරන්න. යක්ෂ කැචල යක්ෂ group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම අරගෙන ඉදිරියට යන්න පුළුවන් chance. Now all the very best. Bring more to Sri Lanka. Happy selling.